නැගිටින්න ඕන මල මගුල්. ඈ? දැන් ඔව්. කෑ ගහන්න එපා, කෑලි වෙනමයි ඉසු වෙනමයි යන්නේ. ඊයා. ඇයි? ඒයි. ඈ? දැන් මොකද ලැට් එකේ වඩිනවා කියනවා. බලන්නකො නියම සනීපේ. ඕක හරි ගියේ නෑ. ඒ හරියන්නේ නැද්ද? නෑ නෑ. එහෙනම් ඕක කකුල් දෙක දාන්න ඕන පල්ලෙහාට. කොහෙටද දාන්න ඕනේ? පල්ලෙහාට බං. කකුල් දෙක? ඔව්. දාලා පල්ලෙහාට. දාලා බලන්න. ආ පට්ට. දැන් ඔහොම ඉන්න වවුලු. ඕයි. ආ නියමයි නේ බං. ඉස්සෝ පස්සකට හිටියේ නෑ. ආ පොඩ උඩ නෑ, උඩට උඩට. උඩට. අන්න හරි. ආ යා. දැන් හොඳයි. දැන් මේකට බං වාඩි වෙනවා කියන්නේ. ඔව් ඔව් ඔව්. ආහා. දැක්කනේ? දැක්කා දැක්කා. දැන් අයි අනේ මල්ලි ඔන්න වට්ටිනේ. දැන් මොනවද කියන්නේ මට දෙන්න. ආ. ඔව්. ආන්න කට්ටිය බීච් එකේ. උඩ ඉහළගෙන. කට්ටිය බීච් එකේ නෙමෙයි මූණු වහිනවා. ආ. වහිනවා පොලේ. මට දැනෙන්නවත් නෑ. ඒක නෑ වත් දැනෙන්නේ අඩුයිනේ. ඒක නෙවෙන්න. පොඩ පොඩ අහුනම දැන් අඩු. ආ හා හා. දැන් මෙහෙමයි. ඔව්. දැන් ඔයා වාඩි කරගත්තානේ. වාඩි කරගත්තා. දැන් අපි යනවා කවුද කියලා අම්මා ගම අම්මා තාත්තා කොහේ යන්න ආවේ? මගේ නම. ඔව් ඔව්. ඒ සිටිනපදීමේ ડබල් රුකේ. වැඩ කරන්නා වූ. අන්න හරි. සිද්ධ කියලා කරේ දේවතා වහන්සේගේ ඡායාරූපය සැරසිලා ඇරලා වෙලා යකන් ඇතුලේ කියනවා. එහෙනම් ඔව්. කවමනාදාර දැනගන්න ඕන. දැන්වත් තියෙන බඩු ඔයාට. මොනවද කියන්නේ? ඔය තියෙන්නේ ඔන්න වළල් දෙනවා. ආ දැන්. ඔව් ඔව් මේ ලැබෙඩි කරලා තියෙන්නේ. දාන්නකෝ. දාන්න දාන්න දාන්න. මෙයා තාම දාන්න බෑනේ. නෑ තාම මෙයා මේ බල බල තමයි දාන්නේ. ඈ? ඔය ඔය. දාපිය කොළු පැන පැන හරි. ආ යකෝ කෙලින් තියාගෙන දාන්න. බූරුවෝ. ඈ? කෙලින් තියන්න ඕන දාන වාටියෝ. ආ මං අල්ලන්න. ආ ඕකයි දානවා කියන්නේ. උනාසේ. ඔව්. ඔබ දන්නවද මේක මොකද්ද කියලා? නැත්නම් මේක බබාන. බබාන නෙමෙයි රබාන. රබාන? ඔව් ඔව්. ආ හා. මේක සින්දු කියන්න පුළුවන්. ආ. කවි කියන්න පුළුවන්. ආ කියන එක ටක් ගාලා කියන්න ඕන. සින්දු කියන්න පුළුවන්, කේලම් කියන්න පුළුවන්, කොටවන්න පුළුවන්, බීජ කොටන්න පුළුවන්, රාමුවට ආ අර කාන්තාව වැඩ කරන්න යන්න එපා. ඈ? ඔව්. එහෙනම් එකක් ගහන්න ඕන. ඔන්න එහෙනම් ගහනවා. අන්න හරි. ආහා. මොකක්? මේගොල්ලන්ගේ සපෝට් එකක් දෙන්න ගියාම. සපෝට් දෙන්න බෑ බං. යකෝ කුඩි එලන් ඉන්නේ. ඈ? කුඩි එලන් ඉන්නේ. ආ කුඩේ ඉලකට කමක් නෑ කුඩේ.